කිලෝමීටර් 44ක් ඇවිල්ලා තියෙනවා හයර් එක 44යි මීටර් 750ක් 6561යි ගාන. කොමිස් එක 130 ඇරියාම මට තියෙනවා 5232ක්. හයි හයි මචන්ලා කොහොමද? අද ඇවිල්ලා ඉන්නේ විල්පත්තුවට. අනුරාධපුරෙන් ගත්තේ මං ගෙදරදි වැදුනේ හයර් එක. මට මේ හයර් එකේ තම ලෝඩ් වෙලා නෑ. මේ හයර් එකේ 5000 කෑෂ් ට්‍රිප් එකක් ආවේ. කිලෝමීටර් 44ක් ඇවිල්ලා තියෙනවා හයර් එක. 44යි මීටර් 750ක් 6561යි ගාන. කොමිස් එක CT සැරියාම මට තියෙනවා 5232ක්. එතකොට මං කිලෝමීටර් 44ක් ඇවිල්ලා තියෙනවා. එතකොට මං ගෙදරින් 0 කරන් ආවේ. මම එතකොට ඔක්කොම කිලෝමීටර් 48ක් ඇවිල්ලා තියෙනවා. අනුරාධපුරේ ඉඳන් නොච්චයාගඟේ විල්පත්තුවට, විල්පත්තුවට ටිකක් කලින් මේ ඉන්නේ දැන්. බලමු එන ටිකක් වෙලා ඉඳලා බලමු ආයෙ මෙතනින් හයර් එකක් වදීද කියලා. එක දවසක් නම් මට වැදිලා තියෙනවා මේ විල්පත්තුවේ ඉඳන්, ඒ කියන්නේ ආය, ඒ කියන්නේ ගෙවල් ගාවටම, ඒ කියන්නේ ගෙදරින් අරන් ආපු හෝටල් එකටම ආයෙ එතනටම වැදුන එකක්. ඒ වගේ ඉතින් හැමදාම වදින්නේ නෑ, චාන්ස් එකක් එන දවසට තියෙනවා. බලමු ඉතින් මේ කොහොම වෙයිද කියලා. එතකොට මට දැන්ට, මං අද තියෙනවා 5906ක් ඔක්කොම. ඒ කියන්නේ මේ අද දැන් මේ හයර් එකෙන් 5253ක් තියෙනවා. ඊයේ මම 10000කට වැඩිය දිව්ව හින්දා මට 5%ක් ආය මේ හම්බෙන හින්දා ඒක තියෙනවා. 653ක් හම්බෙලා තියෙනවා. එතකොට ඒකත් ඉතින් ඊයේට තමයි වැටෙන්නේ. බලමු එහෙනම් අද කීයක් හොයාගන්න පුළුවන් වෙයිද කියලා මං අන්තිමටම අප්ඩේට් එකක් දෙන්නම්. එහෙනම් ජය වේවා හැමෝටම.